ආයුබෝවන් දුවේ පුතේ ඔන්න ඔයාට අදත් පාඩමක් අරගෙන ආවා ගැටලු සහිත වචන දෙකක් මේක ඔබ නිකමටවත් හිතන්නේ නැති වචන දෙකක් කියලා මට හිතෙනවා ඇඩ්වයිස් බලනකොට ශබ්ද දෙක එකම තේරුමක් නමුත් මේකේ ලොකු වෙනසක් තියෙනවා මේ වචන දෙකේ වෙනසක් තියෙනවා අකුරු වෙනස් වෙනකොට ඒකේ වර්ඩ් ක්ලාස් එකත් වෙනස් වෙනවා අපි බලමු ඉස්සරහට ගිහිල්ලා අද මේ පුංචි වචන දෙකේ ලොකු කතාව අපි බලමු මොකක්ද කියලා. අපි යමු ඉස්සරහට. Advise is a verb. ඒ කියන්නේ ADVISE මතක තියාගන්න SE advise මේ වචනය verb එක. verb කියන්නේ අපි දන්නවනේ ක්‍රියාපදය කියලා. මම උදාහරණයක් කියන්නම්. She advised me to get some rest. ඇය මට අවවාද කළා to get some rest. පොඩි විවේකයක් ගැනීමට. පොඩි විවේකයක් ගන්න කියලා මට ඇය අවවාද කළා. දැන් එතකොට එතන අවවාද කරනවා කියන ක්‍රියාව ගැන තමයි කියවෙන්නේ. එතකොට අපි ඊළඟ වචනේ බලමු. Advise is a noun. එතකොට CE වලින් අවසන් වෙන එක නාම පදය. මේ බලන්න උදාහරණය. She gave me some good advice. ඇය මට දුන්නා හොඳ අවවාදයක්. ඇය මට දුන්නා හොඳ අවවාද කිහිපයක්. ඒක තමයි තේරුම වෙන්නේ. එතකොට මෙතන අවවාද කරනවට advice අවවාදය නාමපදයේ විදිහට ගත්තාම ඇඩ්වයිස්. එතකොට වෙනස තේරුම් ගන්න ඕන පුතේ. SE වලින් ADVISE කියන්නේ ක්‍රියාපදය. ADVICE කියන්නේ නාමපදය. මේකේ තවත් පුංචි කතාවක් තියෙනවා අපි ඉස්සරහට ගිහින් බලමු. There's also a pronunciation difference. Advice has an S sound. එතකොට මේ advice කියන එකේ S sound එකක් තියෙන්නේ. advice and advice has a Z sound. එතකොට මේ ADVISE කියන වචනය ඇතුලේ තියෙන්නේ Z sound එකක්. advised අරක advice මේකේ තියෙන්නේ මොකද්ද? ADVISE වචනේ තියෙන මොකද්ද? advised. එහෙනම් මතක තියාගන්න මේ වචන දෙකේ වෙනස්කම්. දැන් මම ආය ආපස්සට යනවා. SE ADVISE කියන්නේ ක්‍රියාපදය. එතකොට ක්‍රියාපදය ඇතුලේ තියෙන්නේ මොකද්ද? Z sound එක. නාමපදය ඇතුලේ තියෙන්නේ S sound එක. අපි ඉස්සරහට ගිහින් බලමු. දැන් ඔයා මෙන්න මෙහෙම වැරද්දකුත් කරනවා. දැන් අපි කතා කරමු නාමපදේ ගැන. හරි? Don't make the common error of saying advises. මේ common error එකක්. මේක සාමාන්‍යයෙන් පොදුවේ කරන වැරද්දක්. මේ අවවාද කියලා බහුවචන කරන්න advices කියනවා. ඒක advices කියන්න බෑ. The word advice is uncountable. uncountable කියන්නේ ගයින්න බැරි වචනයක් මේ advice කියන එක. එතකොට අපි අහලා තියෙනවා uncountable වචන ඉංග්‍රීසි භාෂාවේ ඒක වචනයි කියලා. ඒවා බහුවචන නෙමෙයි. දැන් උදාහරණයක් විදිහට water කිව්වහම waters කියන්නේ නැහැනේ අපි කවදාවත්. හැබැයි ඒක කියන්න ක්‍රම තියෙනවා. නමුත් waters කියන්නේ නැහැ. ඒකකයක් විදිහට ගත්තාම අපි බහුවචන කරනවා. නමුත් වතුර කියන එක ඒක වචනය uncountable. එතකොට මේ ඒ වගේ තමයි මේ advice කියන වචනේ. ඒකත් ගයිනින්න බෑ. ඒක බහුවචන කරන්න බෑ. හැබැයි බහුවචන කරන්න ක්‍රමයක් තියෙනවා. However, you can say pieces of advice. advice වලට s දාන්න බෑ. නමුත් pieces කියන වචනේ අරගෙන බහුවචන කරන්න පුළුවන්. pieces of advice. අවවාද pieces of advice. උදාහරණයක් බලමු අපි. The consultant gave me 3 pieces of advice for my business. consultant කියලා කියන්නේ උපදේශකවරයා gave me උපදේශකවරයා මට දුන්නා 3 pieces of advice. අවවාද 3ක්.
අන්න එතන 3 advices කිව්වේ නෑ. එහෙම කියන්න බෑ. ඒක කොහොමද කිව්වේ? 3 pieces of advice for my business. මගේ business වලට මගේ මේ business සඳහා අවවාද 3ක් දුන්නා. එතකොට දුවේ පුතේ ඔයා එනම් මං හිතනවා මම විශ්වාස කරනවා මේ මෙන්න මේ වචන දෙකේ තේරුම හොඳින් අවබෝධ කරගනී කියලා. වැඩි හිතන්න එපා. advised මේ වචනවල තේරුම ක්‍රියාපදයේ සහ නාමපදය. එතකොට ඔයා මතක තියාගන්න මෙන්න මේ ටික ADVISE කියන්නේ verb එක ක්‍රියාපදය. ADVICE කියන්නේ නාමපදය. එහෙනම් අදට මේ පාඩම මෙතනින් ඉවරයි. පුංචි වුණත් ලොකු කතාවක්. ඔයාට වැරදෙන්න තියෙන වැරදෙන්න ඉඩ කඩ වැඩි තැනක්. ඒ නිසා අද ඒ ගැටලුව මේ වීඩියෝ එකෙන් විසඳ ගන්න. එහෙමනම් මේ channel එක subscribe කරන්න, ඒ වගේම share කරන්න, like කරන්න, comment එකකුත් තියන්න. මම හිතනවා ඒක මට ශක්තියක් වෙයි තවදුරටත් වීඩියෝස් ඔබ වෙනුවෙන් ගෙන එන්න. මේ නිදි මරාගෙන බොහොම අමාරුවෙන් කරන වැඩක්. මම විතරක් නෙමෙයි YouTube වීඩියෝ කරන හැම කෙනෙක්ම. නිසා මේ යමක් දෙන්න ඔබට උත්සාහ කරනවා ඔබ ගන්න. එහෙමනම් ඔබට සුබ දවසක්. ආයුබෝවන්. See you again another lesson. Goodbye. Bye bye.